සුබදසක් කියලා පිළිගන්නවා. අදත් ඔයාලා මේක තුන්නේ කවිඳු ඇකඩමි YouTube channel එකත් එක්ක. ඉතින් අද කියලා දෙන්න යන්නේ මෙන්න මේක ගැන. මොකද්ද මේක කියලා කියන්නේ? YouTube channel එකක් කරනවාට එහෙම නැත්නම් content create කරලා YouTube එකට upload කරනවාට මෙන්න මේ විදිහට views ගන්න නම් ඔයා මොකද්ද කරන්න ඕනේ? ඒ සඳහා වැදගත් වෙන පළවෙනි වීඩියෝ තමයි අද මම මේ කරන්න යන්නේ. එහෙනම් අපි බලමු මොකද්ද කතාව කියලා. ඉතින් මේ විදිහට කොහොමද මම කියන්නේ ඔයාලට මම මේ කියන්නේ වගේ views ගන්න පුළුවන් කියලා. ඉස්සෙල්ලා සාක්ෂි පෙන්නන්න නෙවෙයි. එහෙනම් අපි අපේ YouTube channel එකට. දැන් මම YouTube channel එකේ dashboard එකට ගිහින් කතා කරනවා. එහෙනම් අපි dashboard එකට යමු. මේ වෙලාවේ තියෙන්නේ මගේ YouTube dashboard එකට. මේ dashboard එකේ ඔයාලට දැන් නම් පෙන්නනවා මෙතන new achievement එකක් කියලා. මෙතන තියෙනවා views 3000ක් ඇවිල්ලා තියෙනවා කියලා දවස් 3කින්. ඊට පස්සේ තව එකක් තියෙනවා watch time 50කුත් ඇවිල්ලා කියලා. ඒ වගේම subscribers ලා අපිට පෙන්නනවා මෙතන 128ක්. ඔයාලට මම මගේ කලින් වීඩියෝ එකක් පෙන්නනවා. මම පෙන්නන්නම් හිටපු subscribers ලා ගාන දවසත් එකම. ඔයාලට පේනවා දැන් මම ඉන්නේ මේ වීඩියෝ එක මොකක්ද කියලා. සමහරකට මේ වීඩියෝ එක ඔයාලා බලන්නත් ඇති. බලන්න දැන් වෙද්දි මට subscribers ලා 128ක් ඇවිල්ලා තියෙනවා. ඉතින් දැනට අලුතෙන් ඔයා මගේ channel එකට ආව නම් ඔයාට බලා ගන්න පුළුවන් වෙන්නේ subscribers ලා 128ක් ඉන්නවා. නමුත් මම පෙන්නන්නම් මගේ කලින් subscribers ලා කොච්චරක් හිටියද කියලා. පේනවනේ. මෙතන තියෙන්නේ subscribers ලා 33ක්. ඉතින් කලින් ඒ කියන්නේ මීට දවස් 4කට කලින් ඔයාලට පේනවනේ මීට දවස් 4කට කලින් හරියටම subscribers ලා 33 හිටියේ. ඊට පස්සේ අද ඇවිල්ලා 7 වෙනි මාසේ 6 වෙනිදා. ඉතින් 6 වෙනිදා වෙනකොට subscribers ලා 128ක් වෙලා. ඉතින් ඔයාලට මතක නම් මම මෙන්න මේ කරපු වීඩියෝ එකේ අවසානට කියනවා මෙන්න මෙහෙම කතාවක්. ඉතින් මේ විදිහට කුතුහලයේ දනවන විදිහට ටයිටල් එකක් thumbnail එකක් දාගන්නේ කොහොමද? ඉතින් මෙන්න මේ කාරණේ ගැන ඉදිරි වීඩියෝ එකකින් මම ඔයාලට අනිවාර්යයෙන්ම කියලා දෙන්නම් කොහොමද මේ ටයිටල් එකක් හරියට දාගන්නේ කියලා. ඉතින් ඒ විදිහට හරියටම ටයිටල් එකක් thumbnail එකක් දාගන්නකොට සැලකිලිමත් විය යුතු කරුණු මොනවද කියලා අද අපි බලමු. ඊට පස්සේ අපි බලමු මගේ channel එකේ analytics මම ඔයාලට පෙන්නන්නම්. මම කියවනේ අපි YouTube එකට වීඩියෝ එකක් අප්ලෝඩ් කරාට පස්සේ ඒ වීඩියෝ එකේ අපි මුලින්ම දකින්නේ thumbnail එක. ඊට පස්සේ title එක. ඕක අනිත් පැත්තටත් පුළුවන්. ඒ කියන්නේ ඉස්සරම title එක දැකලා පස්සේ thumbnail එක දකින්න පුළුවන්. කොයි පැත්තටත් වළංගුයි. හැබැයි දැන් කියන්නේ ඔන්න ඔය thumbnail එකයි title එකයි දාන්න ඕනේ විශේෂ කාරණා කිහිපයක් ගැන. ඉතින් මේකට කරුණු 10ක් මම ඔයාලට කියලා දෙන්නම්. ඔයාලට තේරෙයි එතකොට මම අර මුලින් කරපු වීඩියෝ එකේ මෙන්න මේ වීඩියෝ එකේ මොකද්ද මම මේ කරලා තියෙන්නේ කියලා. ඉතින් එතකොට ඔයාලට ගොඩක් ලොකු අවබෝධයක් ගන්න පුළුවන් වෙයි. ඔයාලගේ channel එකක් තියෙනවා නම් එහෙම නැත්නම් ඔයාලා content create කරනවා නම් ඔයාලගේ thumbnail වලට title වලට දාන්න ඒ විදිහට views එන්න මොකද්ද ඔයාලා කරන්න ඕනේ කියලා. එහෙනම් අපි කතාව පටන් ගමු. හිතන්න මම YouTube එකේ මෙන්න මේ විදිහට කොහේරි තැනක වීඩියෝ එකක් දාගෙනවා. ඉතින් මම මේ වීඩියෝ එක දැක්කට පස්සේ ඉස්සරවම title එකයි thumbnail එකයිනේ දකින්නේ. මේ thumbnail එකයි title එකයි දැක්කට පස්සේ මට මේක ක්ලික් කරන්න හිතෙනවා. එතකොට මම මේක ක්ලික් කරලා බලනවා. නමුත් මම මේක ක්ලික් කරන්න හිතෙන්නේ නැහැ. ඇයි? මට thumbnail එක සෙට් වෙන්නෙත් නැහැ. ඒත් දාලා තියෙන title එක සෙට් වෙන්නෙත් නැහැ. එහෙම වුණත් මම ඒක skip කරනවා. ඉතින් ওই විදිහට තමයි ඔයා දාන වීඩියෝ එකක් YouTube එකට අප්ලෝඩ් කරාට පස්සේ තව කාට හරි පෙන්නනවනම් එහෙම නැතුව කියනවනම් සජෙස්ට් කරනවනම් එයා ඒක බලන්නේ නැත්නම් YouTube එකෙන් අඳුන ගන්නවා මේක කවුරුත් අර මං කිව්වේ browser pieces කියලා එකක් අන්න ඒ විදිහට මිනිස්සුන්ට පෙන්නවුවට මිනිස්සු බලන්නේ නැහැ කියලා. අන්න එතකොට ඔයා කොච්චර මොනවා කරත් මේ වීඩියෝ එක YouTube එකෙන් සජෙස්ට් කරන්නේ නැති වෙන්න පුළුවන්. හැබැයි හොඳ ටයිටල් එකකුයි හොඳ thumbnail එකකුයි දැම්මටම ඔයාගේ වීඩියෝ එකක් ලොකුවට රීච් එකක් ගිහිල්ලා සජෙස්ට් වෙන්න නැති වෙන්න පුළුවන්. ඒකට තව හේතුවක් තියෙනවා අර වීඩියෝ එකේ ඩියුරේෂන් එක. එහෙම නැත්නම් පිටින් එන viewers ලා ඔයාලගේ වීඩියෝ එකේ ඉන්න පළවෙනි තප්පර කිහිපේ කොච්චර බලනවද කියන එක ගොඩක් වැදගත් වෙනවා. සමහරක් විට ඔයාට පුළුවන් නම් ඔයා දාන වීඩියෝ ඩියුරේෂන් එක සමහරක් විට ඔයා දාන වීඩියෝ 3ක විතර වීඩියෝ ක්ලිප් එකක් කියලා ඉතින්. ඉතින් ওই වීඩියෝ ක්ලිප් එකේ විනාඩි 3ම පිටින් එන viewers ලා බලනවා නම් ඔයාට හොඳ රීච් එකක් ගිහලා හොඳ views ප්‍රමාණයක් ඔයාගේ channel එකට ඒ වගේම ඔයාගේ වීඩියෝ එකට එකතු කරගැනීමේ හැකියාවකුත් තියෙනවා. ඉතින් ඒ විදිහට ඔයා මේ දේවල් කරගන්න නම් මුලින්ම ඔයා thumbnail එකක් title එකක් දාන්න හොඳ tricks ටිකක් පාවිච්චි කරන්න ඕනේ.
ඒ ට්‍රික්ස් ටිකේ පළවෙනි එක තමයි දැන් මම කියන්න යන්නේ. ඉතින් මේ දේවල් ඔයාගේ thumbnail එකට title එකට එකතු කරගන්න. පළවෙනි එක ඔයා thumbnail එකට දාන්න ඕනේ දෙයක් කරන්න නැතුව දෙයක් කරන්න පුළුවන් විදිය අර්ථකථනයක් වෙන දෙයක්. මොකක්ද ඒ කියපු කතාව? ඒ දේ මන් තේරෙන්න මෙන්න මේ විදිහට example එකක් ඔයාට දෙන්නම්. How to make money with YouTube shorts without making YouTube video. Without making YouTube video. අන්න ඒ විදිහට title එකක් දාපුවාම බලන්න අන්න එතන තමයි රහස තියෙන්නේ. Without making YouTube video. හැමෝටම පුළුවන් YouTube එකට shorts දාන්න. ඉතින් කවුරු හරි දැම්මොත් how to make money with YouTube shorts කියලා. ඒකට වඩා how to make money with YouTube shorts without YouTube video කියලා දාන එකට views එන්න තියෙන ප්‍රමාණය ගොඩක් වැඩි. එහෙනම් මේ දේවල් ගැන වැඩි මම හිතනවා තේරුම් කරන්න දෙයක් නැහැ කියලා. මේ විදිහට example එකක් දුන්නාම ඔයාට ලොකුවටම තේරෙනවා. එහෙනම් අපි ඊළඟ tricks එක බලමු. tip number 2. ඊළඟ tip එක. සාමාන්‍ය නොවන දෙයක් පුදුම හිතන දෙයක් කරලා පෙන්වන එක. සාමාන්‍ය නොවන දෙයක් පුදුම හිතන දෙයක් කරලා පෙන්වන එක. මොකක්ද ඒ කතාව? මම ඔයාලට උදාහරණයක් එක්කම පෙන්නන්නම්. හිතන්න මම ඔයාලට මෙහෙම එකක් කියනවා. චිකන් කොත්තු කිලෝ 2ක් කන්න පුළුවන්ද? මම උදාහරණයක් පෙන්නන්නම්. බලන්න මෙන්න මේ උදාහරණය. මෙන්න මේ වීඩියෝ එක පේනවද? මේකේ දාලා තියෙන්නේ විනාඩි 10න් චිකන් කොත්තු කිලෝ 2ක්. පුදුමයි නේද? ඉතින් අන්න ඒ විදිහට සාමාන්‍ය නොවන දෙයක් පුදුම හිතන දෙයක් කරලා පෙන්වන්නත් ඔයාට හැකියාව තියෙන්න ඕනේ. අන්න එතකොටත් ඔයාගේ වීඩියෝ එකක් වයිරල් ලබා ගන්න පුළුවන්කමක් තියෙනවා. බලන්න ඒකට එක දවසකට 91000ක් ගිහින් තියෙනවා views. ඊළඟ ටිප්ස් එක ගැන කියනවනම් අන්න ඒකට ගොඩක් අය යොදා ගන්නවා ටයිම් ෆ්‍රේම් එක. මොකද්ද මේ ටයිම් ෆ්‍රේම් එක කියන්නේ? මේ ටයිම් ෆ්‍රේම් එකක් විදිහට යොදා ගන්නවා කියලා කියන්නේ මම මෙච්චර කාලෙකින් මෙච්චර විදිහට viewers followers ලා subscribers ලා ගත්තා. දැන් මම ඉස්සෙල්ලා කිව්වේ අන්න ඒ විදිහට කරන එක. අන්න ඒ විදිහට ටයිම් ෆ්‍රේම් එකක් ඇතුළත් කරගෙන ඔයාලට පුළුවන් ඔයාගේ viewers ලා වැඩි කරගන්න. තව එකක් තියෙනවා deep design කියලා. මේ ටිප් එක ගැන ඔයාලට මම මේ විදිහට පැහැදිලි කරන්නම්. ඔයා අවුරුදු ගාණක් පාඩම් කරනවනේ. හැබැයි පාඩම් කරන දේ ඔය අවුරුදු ගාණක් පාඩම් කරන්න තියෙන දේ මෙන්න මේ විදිහට ඔයාලට කිව්වේ දවස් 3න් සිංහල ඉතිහාසයට බුද්ධ ආගමට ICT වලට ඒ ලකුණකට යන්නේ කොහොමද කියලා. එහෙම නැත්නම් ඒ රිසර්ච් එකකට යන්නේ කොහොමද කියලා. එහෙම නැත්නම් පැය 12න් ගණිතයට ඒකක් ගන්නෙ කොහොමද? එහෙම නැත්නම් පැය 12න් ගණිතයට ඒකක් ගන්නෙ කොහොමද? ඉතින් මෙන්න මේ වගේ එකකට තමයි කියන්නේ deep design කියලා. උදාහරණයක් පෙන්නන්නද? බලන්නකෝ මේ channel එක. මේ channel එකට ගියාට පස්සේ ඔයාලට පේනවා මෙන්න මේ යටම තියෙන ඒවට ඇවිල්ලා තියෙන views ඊටමත් පොඩි ගන්න. හැබැයි අපි මේ channel එකේ උඩට යන්න බලන්න ටික ටික උඩට යන්න අපිට වෙනවා views ප්‍රමාණය එක තැනකදී වැඩි වෙලා තියෙනවා. බලන්න ඒ point එක මොකක්ද කියලා. ඒ හැරවුම් ලක්ෂයේ තියෙන වීඩියෝ එක තමයි මේ channel එකේ මෙන්න මේ වීඩියෝ එක. බලන්න මේ වීඩියෝ එකේ දාලා තියෙන thumbnail එක දවස් 7න් A9ක්. දවස් 7කින් A9ක් ගන්න පුළුවන්. අන්න දැක්කද? එතනක් තියෙන කුතුහලයක්. ඉතින් මේ කුතුහලය ඔය කියන points හැම එකක් අස්සෙම තියාගන්නවා දැනගන්න ඕනේ. එතකොට බලන්න මෙයාට ඒකට ඇවිල්ලා තියෙනවා 113000ක viewers ප්‍රමාණයක්. අන්න ඒකට තමයි කියන්නේ deep design කියලා. ඊළඟ ටිප් එක තමයි. මේ ටිප් එක ගැන කියනවා නම් හිතන්න ඔයා මොකක් හරි දෙයක් ගැන review එකක් කරනවා. හිතන්න ඔයා කැමරාවක් ගැන review කරනවා කියලා. ඔයා අපි හිතමු කැමරාවක් ගැන review කරනකොට ඒකේ title එකට දාන්නේ සාමාන්‍යයෙන් කැමරාවේ name එක. කැමරාවේ වර්කෙත් එක්කම review කරන name එක ඔයා title එක විදිහට දානවා. හැබැයි ඔයා කැමරාවේ මම example එකක් ගන්නකො. ඔයා දකින්නවා ඔයා දානවා කැමරාවක්නේ. අපි හිතමු Sony A7. Sony A7 කැමරාව ඔයා title එකට දානවා Sony A7 full review video කියලා. ඊළඟට ඔයා දානවා Sony A7 full review video කියන එකට කලින් විරාට් කොහ්ලි use this camera. ඊට පස්සේ ඔයා දානවා Sony A7 camera full review එකක් කියලා. ඉතින් ඔහොම දාවලා බලන්න ඔයාට එන්නේ ඔය මන් දෙවෙනියට කියපු title එක දාපු විදිහට තමයි ගොඩක් views ප්‍රමාණයක් ඔයාට ගන්න පුළුවන්කමක් තියෙන්නේ. ඊළඟ ටිප් එක තමයි කාලෝචිත බව. මෙන්න මේකෙන් ඉක්මනට channel එකක් grow කරගන්න පුළුවන්. හැබැයි එතනදී පොඩ්ඩක් සැලකිලිමත් වෙන්න කියලා විතරක් මම මෙතනදී කියනවා.
ඉතින් මෙන්න මේ කාලෝචිත බව කියන එකත් එක්ක ඔයා වීඩියෝ එකක් කරනකොට ඔයාට හොඳ views ප්‍රමාණයක් ගන්න පුළුවන්. හිතන්න උදාහරණයක් විදිහට අවුරුදු කාලේ වගේ යනකොට ඔයා දානවා හොඳම ඇඳුම් ගන්න තියෙන තැන, ලාභෙටම ඇඳුම් ගන්න තියෙන තැන කියලා ටයිටල් දාලා වීඩියෝස් දානවා. ඉතින් ඔයාට හොඳ views ප්‍රමාණයක් ඒ කාලෙට ගන්න පුළුවන්. හැබැයි ඔයා වෙන කාලයක නම් දාන්නේ ඊට වඩා අඩු views ප්‍රමාණයක් තමයි ගොඩක් වෙලාවට එන්න ඉඩකඩ තියෙන්නේ. ඒ දේවට හරියටම තේරුම් නැත්නම් මං හරියටම කාලෝචිත බව කියන විදිහට කියන එක්සැම්පල් එකක් දෙන්නම්කෝ. දැන් යන්නේ දෙසැම්බර් මාසය කියලා හිතන්න. ඉතින් දෙසැම්බර් මාසේ සාමාන්‍ය සීතල මාසයන්නේ. ඉතින් සීතල මාසයකට අඳින්න හොඳ ජර්සි වර්ග ගැන ඔයා දාන වීඩියෝ. එතකොට ඔය ජර්සි වර්ග ගැන ගොඩක් වෙලාවට බැලෙන්නේ දෙසැම්බර් මාසය තුලදී තමයි. ඉතින් අන්න ඒ කාලෝචිත බව ගොඩක් වැදගත් වෙනවා. ඊළඟ ටිප් එක ගැන කියනවනම් පොඩක් නෙගටිව් ගතියකුත් ඔයාගේ වීඩියෝ එක තියෙන්න ඕනේ. ඔයාගේ thumbnail එකේ ටයිටල් එක ඇතුලේ තියෙන්න ඕනේ. හිතන්න සාමාන්‍ය ටෙස්ලා කාර් එකක් ජනප්‍රියයි. හැබැයි මේ ටෙස්ලා එකට දානවා අපි මෙන්න මේ විදිහට පොඩි නෙගටිව් ගතියක්. 3 reasons you should not buy a Tesla. ක්ලික් කරන්න හිතනවනේ. ඊළඟ වැදගත්ම ටිප් එක තමයි හැම වෙලෙම කියන ටිප් එක කුතුහලය. ඕනම මේ කිව්ව හැම එකක් ඇතුළේම ඔයාලට කුතුහලය තියාගන්න පුළුවන් නම් අනිවාර්යයෙන්ම ඔයාලට එන viewers ලා ප්‍රමාණය ගොඩක් වැඩි වෙනවා. සමහරවිට මේ වගේ ටයිටල් thumbnails දාන්න මෙන්න මේ වගේ ට්‍රික්ස් තියෙනවද කියලා සමහරව දන්නෙත් නෑ ඇත්තටම. ඉතින් මේවා කියනකොට සමහරව හිතයි මේවා බොරුවටනේ කියලා. නෑ මේකෙන් කියාවේ බොරු කියලා thumbnails දාන්නයි බොරු කියලා ටයිටල් දාන්නයි නෙමෙයි. කුතුහලයක් පිරුණු දෙයක් දාන්න කියලා. හිතන්න මම දැන් මගේ යනවා මම දාපු වීඩියෝ එකට. මම මේ chanux බෝ අයියා ගැන කරපු වීඩියෝ එක ඒ අයියා කරවලපු කතාවල තියෙන වටිනාකම ගැන එක්ස්ප්ලেইন කරන්න මම මේ විදිහේ thumbnail එකක් දැම්මනේ. මේ thumbnail එකේ මම දාලා තියෙන්නේ YouTube මිනිස්සු රවට්ටපු ඇකඩමි අයිතිකාරයා කියලා. ඕකේ YouTube මිනිස්සු කියන එකට කිසිම මිනිස්සුන්ට එච්චර දැනෙන්නේ නැහැ. හැබැයි ඇකඩමි අයිතිකාරයා කියන එකට දැනෙන්නෙම නැහැ. හැබැයි ඔතන දැනෙලා තියෙන්නේ නැත්තම් නෙගටිව් ෆීලිං එකක් මම දීලා තියෙන්නේ මෙන්න මේ රවට්ටපු කියන වචනේ. ඉතින් මං කියවනේ ඔයාට viewers ලා ගන්න ඕන අන්න ඒ විදිහට පොඩි නෙගටිව් ගතියකුත් thumbnail එක ඇතුලේ තියෙන්න ඕනේ කියලා. අන්න ඒ කැලල තමයි ඔයා මේ දැකලා තියෙන්නේ. ඉතින් ඔයාට තේරෙනවනේ මේ thumbnails titles දාගන්න එකේ වැදගත්කම සහ කොහොමද අපි ටයිටල් එකක් thumbnail එකක් දාගන්න ඕනේ කියලා. ඉතින් මේ ට්‍රික්ස් ටික ඔයාට පාවිච්චි කරලා බලන්න පුළුවන්. ඒ වගේම ඔයාට මම බෝනස් ට්‍රික් එකක් දැන් කියලා දෙනවා. හිතන්න ඔයාගේ thumbnail එකටයි ටයිටල් එකටයි ඔයා දාන්නේ එකමද? කවදාවත් ඔයා ටයිටල් එකටයි thumbnail එකටයි එකම දේ ඇතුළත් කරන්න එපා. ඒ දේ මම කියන්නේ අත්දැකීම. බලන්න මම දාපු මෙන්න මේ වීඩියෝ එක උනත් ඕන. මේ වීඩියෝ එකට මම දාලා තියෙන්නේ YouTube මිනිස්සු රවට්ටපු ඇකඩමි අයිතිකාරයා කියන thumbnail එක. හැබැයි මම මේකේ ටයිටල් එකට දාලා තියෙන්නේ YouTube වල chanux කරේ මේකයි කියලා. ඉතින් ඔයත් මේ විදිහට වීඩියෝ එකක් අප්ලෝඩ් කරලා බලන්න. අනිවාර්යයෙන්ම ඔයාගේ channel එකේ දැනට එන viewers ලට වඩා වැඩි viewers ල ප්‍රමාණයක් ඔයාට ළඟා කරගන්න පුළුවන් වෙයි. ඉතින් සමහරක් විට ඔයා මෙන්න මේ කාරණා ගැන YouTube content create කරාට තාම දන්නේ නැතුව ඇති. ඉතින් මෙන්න මේ වගේ කාරණා ගැන මම ඉස්සරහටත් කියලා දෙනවා. ඉතින් මට සෑහෙන්න මැසේජ් තොගයක් එහෙම නැත්නම් notification ගොඩක් එනවා. අයියේ මට මේ දේවල් කියලා දෙන්න. අයියේ මම කරන්නේ මේ වගේ channel එකක්. අයියේ මම කොහොමද YouTube එකට හරියට වීඩියෝ එකක් අප්ලෝඩ් කරගන්නේ? එතෙන්දි දාන්නේ ටයිටල් thumbnail ගැන මම අද කියලා දුන්නා. එතකොට මේ වීඩියෝ එකක් දැම්මට පස්සේ මොකද මේ SEO කියන්නේ? කොහොමද SEO කරන්නේ? මෙන්න මේ වගේ ගොඩක් ප්‍රශ්න වගේ මේ වෙනකොට අහලා තියෙනවා ගොඩක් දෙනෙක්. ඉතින් ඔයාලා හැමෝටම උත්තර මම මේ channel එකකින් අරන් එනවා. ඉතින් channel එක තාම subscribe කරලා නැත්නම් දැම්ම subscribe කරලා තියාගන්න. ඒ වගේම ඔයාලට එන ප්‍රශ්න අනිවාර්යයෙන්ම පහලින් comment කරන්න. එහෙනම් අදට කියන්නේ ඔයාලා හැමෝටම සුබ දවසක්. එක දෙයක් අවුතුකුණානේ මම යන්න කලින් පෙන්නනවා කෝනේ ඇනලිටික්ස් මගේ කවිදු ඇකඩමි channel එකේ ඇනලිටික්ස් වලට අපි දැන් යමු. මේවා දකින්නේ මගේ කවිදු ඇකඩමි YouTube channel එකේ ඇනලිටික්ස් වලට log වුණාම ඔයාලට පේන දත්ත. ඉතින් ඔයාලට පේනවා මෙතන viewers 2900ක් ඇවිල්ලා තියෙනවා. ඉතින් මෙතන ඇවිල්ලා තියෙනවා watch time 104යි. ඉතින් මම ඔයාලට දකින්න ඇති කමෙන්ට් පෝස්ට් එකක් දාලා තිනවා මගේ කලින් තිබ්බ viewers ලා සහ subscribers ලා. හැබැයි මේක කලින් තිබ්බ කියන්න බෑ. මේක වැඩි වෙන ගමන් තියෙනකොට ඒ කියන්නේ ජූලි 4 වෙනිදා තමයි මම මේක අප්ලෝඩ් කරේ. ඔයාලට පේනවනේ 535ක තිබ්බ එක. දැන් ඔයාලට ඇනලිටික්ස් පේනවා. මෙතන තියෙනවා viewers 2900ක්. හරි. මෙතන තියෙනවා watch time 104ක්. subscribers ලා 83ක් ඇවිල්ලා තියෙනවා. ඉතින් ඔයාලා හැමෝටම ස්තුතියි. අපි කතා කරානේ
කොහොමද මේ විදිහට ගන්න කියලා. ඉතින් අපි ඉස්සරහට මේ වගේ වැදගත් දේවල් ගැන කතා කරමු.